අඩෝ දුර මේ මිනිව නෑ. මොබයිල් එකෙන් බං ඔහොම ගහද්දි නම් මුගේ ෂොට් එක මුට ෂුවර් නේ බං. මාස්ක් එකේ බං එකට දීලා ගැහුවා බං. නෑනේ. 36කට. ඔව්. මේ බලන් ඉන්න හැම එකම ලයික් කරපන්. උඹලා මචං මේ බලන් ඉන්නවා විතරද ලයික් නෑනේ. යකෝ මේ වගේ මැච් එකක් බලද්දි ලයික් එකක් දාපන්. ඔව් බං. මේ ඔක්කොම වටනවා බං අර මිරි කැනිස්සු. ෂොට් එක යන්නේ නෑ බං ඊ කියන්නේ. අම්මේ හයටි. ඔව් බං. අන්න අන්න අන්න. ඌ මා හුකා වාලෙයියෙක් නේ බං. ආ හරියට හරි. ආ උඩි අර මේ මං හිතන්නේ අර කාමරේ ටික බං අර කිල්ල බං අර එන්න එක යන්නේ නෑ බං EP බිල්ල. ඔව් නේ. ඔව් බං EP තියෙද්දි අර ඒම් එකේ අනේ කාට යන්නෙත් නෑ බං. අම්බෝ. මේ ඇටේ විල් වින් එහෙම නම් තේරුමක් නෑ මූ නිකන්වත් ආ ඌ ගහලා තියෙනවා. First blood. Double kill. අම්බෝ බං. ඌ බලහොන් වැදුන මේකනේ බං දුරකථන ප්ලේයර් කෙනෙක්. Triple kill. එහෙම ගැම්මා. කන්න බෑ. ඔව් ඔය Quadra kill. කෝ කෝ චැට් එක වෙල් ප්ලේඩ් එකක් දෙන්න. කෝ මෙහෙම ගහද්දි බං. හිඟුරාණ මෝඩයෙක් වගේ බලන් ඉන්න එපා ඒ බෝල්. ඔව් පරිගණක දෙන්න. ඇතුලේ ගහන් බං අයියෝ. එයාට නේ බං අර. හරිනේ අර මේ මේක අර අර ඌ ඕල් කඩා ගන්න දන්නේ නෑනේ බං පරිගණක වෙලා. දැන් උත්ති පුතා සෝන් එකක් යන්නේ නෑනේ බං. EP දාගෙන. කෝ චැට් එක කෙලින්ම W W විතරයි ඈ. චැට් එක කෙලින්ම W විතරක් තියෙන්න ඕන. යකෝ මෙහෙම මේ දුරකථන එකෙන් ගහද්දි PC 6කට මොබයිල් 6කටත් නෙමෙයි. PC හය බං. ඒකනේ බං. කෝ චැට් එක කෙලින්ම මචං W කරලා තියෙන්න ඕනේ. ලිඩ ප්ලේයින් බං. ඒ මොකද්ද බං බිල්ලා ලිඩ ප්ලේයින් කියන්නේ? වෙල් ප්ලේයින්. අන්නේම දැන් බලපන් W ටික දකිද්දි මචං මේ පොරට කොයිතරම් ගැම්මක් එනවද? පිටිපස්සෙන් ආවා වගේ මට ඇහුණා. අර අර ඇවිල්ලා බං. ඕයි දසමහා හිඟුරාණ ඇවිල්ලා පිටිපස්සේ. ඕ පොඩි තිරයන් නේ බං බිල්ලා ඒක තේරෙන්නේ නෑ බං. ලෝ. First chat එක W කරන්න W කරන්න. කෙලින්ම W player කෙනෙක් මචං. ආ අඩෝ උන් යන හෙඩ් ටික බලහන්කෝ. කෝ චැට් එක එක ටික නවත්තන්න බෑ නවත්තන්න බෑ කමෙන්ට් නතර වෙන්න බෑ. අඩෝ මේ මූ බං PC හයක් එක්ක මෙහෙම ගහනවා කියන්නේ බං මොබයිල් එකේ. අම්බෝ. මොනවාද? මේ තනිකර රස් එකේ ගහන්නේ හය ඔව් බං. ගෝලි වල එන්නේ. ඔව් අර මූ ගෝල් කඩන කඩන පැත්තේ නෙමෙයි. Double kill. Boys මේ එතකම මේ චැට් එක කියන්න ඕනේ මේක මචං මේ අර මුට ඩැමේජ් වෙන්නේ නෑ නෙවෙයි යා මේක මේ ඇඟට වදින්නේ නෑ හෙඩ්ෂොට් ඔන්ලි දාලා තියෙන්නේ හෙඩ්ෂොට් විතරයි ඩැමේජ් වෙන්නේ. අම්මලා චැට් එක බලන්න W විතරයි චැට් එක වගේ උං ආ. ඒකනේ බං. Quadra kill. ටික W කරන ඉතින් බලන්කෝ. අඩෝ වැදුනා. සෙට් එක මරුවා. ඕ යෝ අර අරු බෝල් කඩපන් අඩි යමන්. අයියෝ. අයියෝ, දෙපාරක්. දෙකක් සෝන් බං..